ෆේස් මාස්ක් දෙකක් ඇඩ් කරන්න කියලා තමයි කියලා තියෙන්නේ. ඉතින් ඒක මම දන්නේ පාර්සල් එක නදීෂාගේ අතට හම්බුණාටත් පස්සේ. ඉතින් ඒකට නම් සමා වෙන්න. ඔයාලා අපිට ඕඩර් එකක් දැම්මට පස්සේ ඒක කන්ෆර්ම් කරගන්න අපි නම, ලිපිනය, එතකොට ෆෝන් නම්බර්ස් ඒ වගේ ඩීටේල්ස් කිහිපයක් ඉල්ලනවා. ඉතින් ඔයාලා ඒත් එක්කම ඔයාලගේ වීඩියෝ එකට ඇඩ් වෙන්න ඕන ඩීටේල්ස්, ඒත් එක්කම ස්කූප් එකේ අයිටම් චේන්ජ් වෙන්න ඕන නම් ඒ දේවල් හැම දෙයක්ම ඒත් එක්කම එවලා තියන්න. ඒ වගේම අනිවාර්යෙන් මතක් කරනවා ඔයාලා එවන මැසේජ් එක අවසාන මැසේජ් එක විදිහට තියන්න. එතකොට මට හොයාගන්න ගොඩක් ලේසි. ඉක්මනටම මම ඔයාලට රිප්ලයි එකක් දෙනවා. ඉතින් නදීෂා මෙතනදී වුණ අතපසු වීමට නම් මට සමා වෙන්න. එහෙනම් ඉතින් බලමු නදීෂාට මොනවද ඇඩ් වෙලා තියෙන අයිටම් කියලා. ඔයාලා දකින්න ඇති මොනවද ඇඩ් වුණේ කියලා නම්. පවුච් එකයි, ෆේස් ෂීට් මාස්ක් එකයි, ඇලෝ වේරා ෆ්ලේවර්ස් එකෙන් ස්ලීපින් මාස්ක් එකයි, ඩව් පර්ෆියුම් එකයි. ඊළඟට හෙයා ක්ලිප් එකක් ඇඩ් වෙලා තියෙනවා. ඒකට මම අරලිය ක්ලිප් එකක් එකතු කළා. ඊළඟට ඔයාට තියෙන නේල් පොලිෂ් රිමූවර් එකක්. ඉතින් වීඩියෝ එකේ ඇඩ් කරලා තිබුණාට මට හිතුණා අවසානයේ රිමූවර් එකට වඩා එතනට නේල් පොලිෂ් එකක් ඇඩ් වුණා නම් හොඳයි කියලා. ඉතින් වීඩියෝ එකේ නැති වුණාට මං ඒක අයින් කරලා එතනට නේල් පොලිෂ් එකක් ඇඩ් කරලා තමයි නදීෂාගේ අතට යැව්වේ. පින්ක් කලර් එකෙන් කෝම්බ් එකයි ඊළඟට හෑන්ඩ් ක්‍රීම් එකක් ඇඩ් වෙලා තියෙනවා. ඒත් එක්කම කී ටැග් එකක් තමයි ඇඩ් වෙලා තිබුණේ. ඒක ඒ වෙනකොට ඉවර වෙලා තිබුණ හින්දා මං ඒ වෙනුවට නදීෂාට ඇඩ් කළේ මෙන්න මේ පොකට් ටිෂු පැකට් එක. ස්ක්‍රංචි එකකුත් තියෙනවා. ඒකත් පින්ක් කලර් එකෙන් ඇඩ් කරලා අවසානයට තිබුණ මිනි බෝල්ස් දෙකක් ඇඩ් වෙලා ඒකට මං බෝල්ස් හතරක් වෙන්න ඇඩ් කරලා ඔන්න ඔය විදිහට තමයි නදීෂාගේ ඕඩර් එක රෙඩි කරේ. ඉතින් මේ වෙනකොට නම් හැමෝගෙම පාර්සල් ඔයාලා අතට හම්බෙලා තමයි තියෙන්නේ. ඉතින් මට වීඩියෝස් අරන් එන්න ගොඩාක් පරක්කු වුණා පොඩි වැඩ වගයක් නිසා. ඉතින් හැමෝගෙම වීඩියෝස් ඉක්මනට ඉක්මනට අප්ලෝඩ් කරන්නම්..